අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාව ආනාපාන සතිය. ආනාපාන සතියේ හුස්ම රැල්ලක් පියවර 7කින් ක්‍රියාත්මක වෙනවා. ඒ පියවර 7 හතරවෙනි අවස්ථාව තමයි අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. පළවෙනි අවස්ථාව ප්‍රාණය අවදි කිරීම, දෙවෙනි අවස්ථාව ඒ ශ්වසනය තුළ අවදි වෙච්ච ප්‍රාණය, ඒකේ තියෙන ප්‍රාණ ශක්තිය. තුන්වෙනි මාතෘකාව අවදි වෙච්ච ප්‍රාණය, ඒ ප්‍රාණ ශක්තිය ඒ ප්‍රාණ ශක්තියේ පාලනය, කන්ට්‍රෝල් එක. අවදි වෙච්ච ප්‍රාණය කොහොමද පාලනය වෙන්නේ? පාලනය වෙන ධර්මතාවය මොකද්ද? මෙන්න මේ විදියට අවස්ථා තුනක් අපි සාකච්ඡා කළා. අද අපි සාකච්ඡා කරන්නේ ඒ ශ්වසනය සමතුලිත භාවයට පත් කරන්නේ කොහොමද? ශ්වසන සමතුලිත භාවය මාතෘකාව. අපි දන්නවා මනුෂ්‍ය ජීවියෙක් විදියට අපිට ජීවත් වෙන්න ආස්වාස ප්‍රාස්වාස අවශ්‍යයි. ආස්වාස ප්‍රාස්වාස කරනකොට ඒ ආස්වාස ප්‍රාස්වාසයෙන් ලැබෙන ප්‍රාණය කයට අවශෝෂණය වෙලා සෛල මැරෙන්නේ නැතුව ජීවත් වෙනවා. මම තීරණයකට එළඹෙනවා මම ජීවමානයි කියලා, මට පණ තියනවා කියලා. මේ ප්‍රාණය ආස්වාස වෙනකොට එක නායක් වුණාට සිදුරු දෙකක් තියෙනවා. ඒ සිදුරු දෙකෙන් තමයි මේ හුස්ම රැල්ල ඇතුල් වීමේ පිටවීමේ ක්‍රියාදාමය සිද්ධ වෙන්නේ. වම් පැත්තේ සිදුරක් තියෙනවා, ඉඩා කියලා කියනවා, චන්ද්‍ර නාඩිය කියලා. දකුණු පැත්තේ සිදුරක් තියෙනවා, පිංගලා කියලා කියනවා, සූර්ය නාඩිය කියලා. ඒ සිදුරු දෙකෙන් තමයි මේ ආනාපාන සති සූත්‍රය ක්‍රියාත්මක වෙන්නේ. සුසනය එහෙම නැත්නම් ශ්වසන ක්‍රියාදාමය, ක්‍රියාවලිය ක්‍රියාත්මක වෙන්නේ මේ කියන සිදුරු දෙකෙන්. මේ හුස්ම රැල්ල ඒ සිදුරු දෙක හරහා ඇතුල් වීමත් පිටවීමත් සිද්ධ වෙනකොට අපි ඉස්සෙල්ලා කතා කළා මේ පෘථිවිය නම් වූ ග්‍රහයා ඉස් අවකාශය තුල තමන්ගේ න්‍යාෂ්ටීය ධාරිතාවට ඇතිවෙච්ච අටගත්ත පීඩන නිසා ස්වයංක්‍රීයව භ්‍රමණය වෙමින් පාවෙන එකක් නෙමෙයි. එයා තවත් ග්‍රහයෝ විශාල සංඛ්‍යාවක් එක්ක එකතු වෙලා එක පවුලක් විදියට, කුටුම්බයක් විදියට එකට භ්‍රමණය වෙන ග්‍රහයන්ගෙන් යුක්ත වෙච්ච මණ්ඩලයක්, ආයතනයක්. ඒක මණ්ඩලයක්, ග්‍රහලෝක මණ්ඩලයක්. එතකොට හැමදේම නිර්මාණය වෙලා තියෙන්නේ අණු වලින් නම්, අණු නිර්මාණය වෙලා තියෙන්නේ තරංග වලින් නම්, මේ කියන තරංග මේ ග්‍රහලෝක මණ්ඩලයේ හැම ග්‍රහයාගේ භ්‍රමණයක් තුලම නිර්මාණය වෙන ස්වභාවයකින් යුක්තයි. ස්වභාවිකයි. භ්‍රමණය වුණොත් තරංගයක් එළියට යනවාමයි. විදුලි පංකාව කැරකුණොත් උලන් එනවාමයි. නතර කරන්න බෑ. මෙන්න මේ විදියට හැම ග්‍රහයාම භ්‍රමණය වෙන නිසා, ඒ ග්‍රහයාගේ තරංග පෘථුවිය මත පතිත වෙන නිසා, ඒ තරංගවල තියෙන තොරතුරු වලට අනුව ජීවීන්ගේ ඇසිරීම් රටාවල් වල වෙනස්කම් ඇති වෙනවා.
මේක කොණ්ඩරවුල වාගෙන රස්සාවල් මුකුත් කරන්නේ නැතුව මිනිස්සු ළඟට ගිහිල්ලා බඩගින්නට මොනාරි පොඩ්ඩක් ඉල්ලගෙන කාලා ගහක් යට අවුරුදු ගණන් වාඩි වෙලා වෙනමම පිටසක්වල ජීවින් වගේ වෙනමම ජීවිතයක් තෝරගෙන වාඩි වෙලා අවුරුදු ගණන් කල්පනා කළා මොකද්ද මේ වෙන්නේ. එතකොට තමයි තේරුනේ මේ ග්‍රහලෝක මණ්ඩලයේ දෙතිස්මා තලයේ සියලුම තරංග ටික එකතු වෙලා අණු බවටපත් වෙලා ඒ අණු ග්‍රහය බවටපත් වෙලා ඒ ග්‍රහය තුල පංචභූත ඒකරාශි වෙලා විවිධ සත්ව කොට්ටාස නිර්මාණය වෙලා ඒ සත්වයෝ පරිණාම වෙලා ඒ සත්වයෝ භෞතිකව විශාල දේවල් ගොඩනගලා සංකීර්ණ කරලා ඒවට යුග නිර්මාණය වෙලා ගල් යුගය, ගොවි යුගය, කර්මාන්ත යුගය, තාක්ෂණ යුගය, ගම්මාන යුගය කියලා යුගවලට පරිවර්තනය වෙලා මේ මහා පොළොවම විකෘති වෙලා ඒගොල්ලෝ කියන දියුණු වෙලා කියලා. මේ தත්ත්වයටපත් උනේ ඇයි? මේ අණු වලින් නිර්මාණය වෙච්ච මේ සියලුම ප්‍රාණ අප්‍රාණ කියන සත්ව වස්තු කියන ජීවී භෞතික තියෙන කොටාස ක්‍රියා කරපු ක්‍රියාදාමයේ ප්‍රතිඵලයන්. ඒගොල්ලෝ හදපු හේතු වල ප්‍රතිවිපාක. මේවා ක්‍රියාත්මක වුණේ ඒ අණු වල තැම්පත් වෙලා තිබිච්ච තරංග තොරතුරු. එහෙනම් දෙතිස්මා තලයේම තොරතුරු ටික ඇවිල්ලා මේකේ තැම්පත් වෙලා ග්‍රහයක් බවට පත් වුණා නම් ඒ තොරතුරු වලට නිකන් ඉන්න බෑනේ. පුට්සලට් වගේ එකට මිශ්‍ර වෙන්න බෑනේ. ඒ තරංගවල ධාරිතාව, අණු වල භ්‍රමණ වේග, ඒ අණු වල පීඨීම මේවට සාපේක්ෂව වර්ග වෙනවා. වතුර වලට පස් දාලා බලන්න. ඒ කාබන් ටික ඔක්කොම පල්ලෙහාට ගිහිල්ලා තැම්පත් වෙලා ටික වෙලාවක් යනකොට වතුර පිරිසුදුයි. ඇයි ඒ? කොච්චර පස් වතුරට එකතු කරලා දිය කෙරුවත් හොඳට මතක තියාගන්න කවදාකවත් වතුර එක්ක පස් මිශ්‍ර වෙන්නේ නැහැ. ඇයි ස්වාමීනි මඩ වතුර? මඩ කියන අණු වතුරත් එක්ක එකතු වෙලා කටයුතු කරනවා. තැම්පත් වුණාම අණු ටික පල්ලෙහාට බහැලා රොම්මඩ වෙනවා. පානීය ජලය බවට නැවත ඒක තිබිච්ච තත්ත්වයට එනවා. මිශ්‍ර වෙන්නේ නැහැ. අපේ පුංචි කාලේ වාඩි වෙලා ඉන්නකොට තේ එකක් හම්බුණා. තේ එකක්. පොඩි තාපසයට තේ ටිකක් දෙමු කියලා. අරන් බලනකොට සීනි මදි. සීනි මදි. තේ දීපගෙන ඇව්වා ඇයි පොඩි තාපසයා තේක බොන්න බැරිද? මම බොන්න පුළුවන්. දාපු සීනි ටික තේක පුරාවට විහිරිලා නැහැ. හැම අණුවක් එක්කම ඒ සීනි සම්බන්ධ වෙලා නැහැ. ඒ කියන්නේ පුතේ දිය වෙලා නැද්ද? ඒක එම වෙන්න පුළුවන්. ළඟ හිටපු වැඩිහිටියා ඇහුවා ඇයි පුතේ සීනි දිය වෙලා නැහැ කියලා කියන්න බැරිද කියලා. සීනි තේක දිය වෙනවා කියලා කවුද කිව්වේ සීයේ කියලා. කල්පනා කරා දිය වෙන්නේ නැද්ද? දිය වෙන්නේ නැහැ. කවදාකවත් දිය වෙන්නේ නැහැ. එහෙම පස් එක්ක වතුර දිය වෙනවා නම් වතුර එක්ක පස් දිය වෙනවා නම් අපේ කයත් මේ වෙනකොට දිය වෙලා. නානකොට දිය වෙලා. වතුරට බෑලා උඩට එනකොට කිලෝ 5ක් 6ක් නෑ දිය වෙලා ගිහිල්ලා. එහෙම යන්නේ නෑ. රසායන ගාරවල විද්‍යාගාරවල ඕනතරම් රසායනික දියර වර්ග දාලා පරිශන කෙරුවත් ප්‍රතික්‍රියා කරනවා කියලා වචනයක් කියනවා මිසක් දිය වෙලා මිශ්‍ර වෙලා
නැතිව ගියා කියලා කියන්නේ වාෂ්ප වුණොත් මේ ද්‍රවයත් අර ද්‍රවයත් අණු වලට කැඩිලා එතනින් නිදහස් වෙනවා මිසක් එකතු වෙන්නේ නැහැ. කාබන් එක ඔක්සිජන් දාලා බලන්න කවදාක්වත් එකතු වෙන්නේ නැහැ. ලියන්නේ කොහමද? කාබන් ඩයොක්සයිඩ්. කාබන් ඩයොක්සයිඩ්. ඒ කියන්නේ කාබනුයි ඔක්සිජනුයි එකතු වුණා කියලා එකක් ලියනවා මිසක් දෙක එකතු වෙලා ඇදිච්ච එකක් ලියන්න බෑ. ඒකේ කාබන් අණුව කැඩුවාම වෙන් කෙරුවාම කාබනුත් තියෙනවා ඔක්සිජනුත් තියෙනවා. ඒ දෙක එකතු වෙලා පවතිනවා කියලා ලියනවා මිසක් එකතු වෙලා අලුත් එකක් නිර්මාණය වුණායි කියලා ලියන්න බෑ. එකතු වෙන්නේ නැහැ. H2O එකතු වෙන්නේ නැහැ. ඒකනේ H එක ගැලවුවාම ඔක්සිජන් එක අවශෝෂණය වෙන්නේ කයින්. එකතු වෙන්නේ නැහැ. එකතු කරන්න බෑ. ඒ නිසා තමයි මේ කයේ ඕනතරම් හෝමෝන් නිර්මාණය වෙනවා. ඒ ඉන්ද්‍රියන් වල අවශ්‍යතාවය එකක් තවත් එක්ක මිශ්‍ර වෙන්නේ නැහැ. ප්‍රතික්‍රියා කරන අවස්ථා තියෙනවා. හෝමෝන දෙකක් ලේක ගමන් කරනකොට දෙක රසායනික දියර දෙකක්නේ ප්‍රතික්‍රියා කරනවා. ඒ නිසා අලුත් සංඝටක නිර්මාණය වෙනවා. අර දෙක එකතු වෙන්නේ නැහැ. එකතු කරන්න බෑ. මෙන්න මේ අණුවල ස්වභාවය මේ විශ්වයට තරංග වශයෙන් මේ තොරතුරු අණු වලින් පැමිණෙනකොට එකතු වෙන්න බැරි නිසා ඒගොල්ලෝ තැම්පත් වෙන ස්වභාවයක් විශ්වය විසින් තීරණය කළා. ඒකට කියනවා ලේයර් කියලා වරලා. මේ තරංගයේ භ්‍රමණ වේගය මෙච්චරයි, ගමන් වේගය මෙච්චරයි. ඒ නිසා මේගොල්ලෝ එක තැම්පත් කරා ඩෙල්ටා. මේගොල්ලොන්ගේ තරංග වේගය ටිකක් වැඩි. එහෙනම් මේගොල්ලෝ දෙක තීටා, ඇල්ෆා, බීටා, ගැමා, හයි බීටා, ඇඩ්වාන්ස් හයි බීටා ඕම මොනවාරි නම් ටිකක් තියාගන්න. තරංග 7කින් මේ දත්ත විශ්වයේ ගබඩා වුණා කියන එක තමයි ඇත්ත. ස්වර 7යි, වර්ණ 7යි, ගන්ධ 7යි, ශබ්ද 7යි, රස 7යි. ඔක්කොම 7ෙන් යන්නේ. ඒ 7ෙන් යන්නේ ක්‍රියා කරන්න පුළුවන් ස්වභාවය ආකාර 7කින් යුක්තයි. එනම් උස්ම රැල්ලෙත් අර තොරතුරු 7ත් එක්ක ගනුදෙනු කරන්න පුළුවන් ධර්මතා 7ක් තියෙන්නම ඕනේ. ප්‍රාණයට ක්‍රියා කිරීමේ හැකියාවල් අවස්ථාවල් 7ක් තියෙන්නම ඕනේ. නැත්තම් සමහර කර්ම මගේ තැම්පත් වලින් අවදි වෙන්නේ නැහැ. අවදි කරන්න පුළුවන් හැකියාව නැහනේ. ගොඩාක් කැළඹිච්ච අධික ද්වේෂයෙන් යුක්ත අවස්ථාවේදී මගේ ඥානවල අවදි වෙන තොරතුරු තැම්පත් වෙලා වාඩි වෙලා ඉන්නකොට නිදාසේ ඉන්නකොට අවදි වෙන්නෙම නැහැ. ඇයි ඒ මහා ක්‍රූර අමනුෂ්‍ය මානසිකත්වයක් අර කියන උම්මත්තක ස්වභාවය තුළ අවදි වුණාට නිදහස් ස්වභාවය තුළ අවදි වෙන්නේ නැහැ. එහෙනම් මොකද්ද ඒකෙන් අර්ථය? ඒ කියන තොරතුරු අවදි වීමේ හැකියාව නැහැ. එහෙනම් ඒක වෙනම තියෙනවා කියන එක නේද? සමහර වෙලාවට අපි කියන්නේ දැන් නම් අරයාගේ මූඩ් එක හොඳයි. ඇයි? hina වෙලා ඉන්නවනේ. ඒ කියන්නේ දැන් එයාගේ වෙනම තොරතුරු ටිකක් අවදි වෙලා ක්‍රියාත්මක වෙනවා කියන එක නේද? ලොකු ප්‍රඥාවක් නැතුවත් අපේ ප්‍රඥාවට ගෝචර වෙනවලු මේම මිනිස්සෙගේ මානසිකත්වයේ ඉඳලා වෙනස් වෙනවා. ඒ වෙනස් වෙන මානසිකත්වයට සාපේක්ෂව එයාගේ කතා බහ ඇසිරීම ගනුදෙනුව හොඳට තියෙනවලු. අවස්සලා හොඳටම බැන ගන්නවා. තරයි. උදේ හම්බ වුණාම hina වෙලා කතා කරනවා. අමතක වෙලා නැහැ. තොරතුරු වල ගනුදෙනු කරන තරංග දත්ත ධාරිතාව වෙනස් වෙලා. දින 7ක් ගියාට පස්සේ වෙනමම ලේයර් එකක ඉන්නේ
අර කහින් වෙලා ඉඳ කෝපය නඩත්තු කරන්නත් බෑ. සෙනෙහස ආදරේ නඩත්තු කරන්නත් බෑ. ඇයි අපේ ඥානවල තොරතුරු ඒකාකාරීව එකම ලේයර් එකේ තොරතුරුත් එක්ක සදාකාලිකව ගනුදෙනු කරන්නේ නැහැ. මෙන්න මේ තොරතුරු මේ විදියට මුළු විශ්වෙම ඇවිල්ලා විශ්ව තරලයේ ලේයර් 7ක තැම්පත් වෙලා මේ ජීවීන්ට විවිධ මානසිකත්වයන් නිර්මාණය කරමින් පවතිනවා. තපස්වරු දැනගත්තා එහෙනම් මේ තොරතුරු මුළු විශ්වයේම තොරතුරු අපේ ග්‍රහලෝක මණ්ඩලයේ සියලුම ග්‍රහයන්ගේ තොරතුරු ඉස් අවකාශය තුල පීඩනයක් ඇති වෙලා මොනවාරි ඉස්සුනොත් දෝංකාරයක් ඇති වෙනවනේ. ඒ කියන්නේ පීඩනයක් ඇති වෙනවනේ. ඒ පීඩනය කම්පනයක් බවට පත් වෙලා කම්පනය ප්‍රස වෙලා තරංග බවට පත් වෙලා තරංග විසිරිලා තරංග ධාරා බවට පත් වෙලා ඒවා 90ක් ලක්ෂයකට විතර කඩන්න පුළුවන් පුංචි පුංචි කුඩා පරමාණු වලට පත් වෙලා ඒවා ඒක රාශි වෙලා අණු බවට පත් වෙලා ඉලෙක්ට්‍රෝන ප්‍රෝටෝන නියුට්‍රෝන වෙලා ඒගොල්ලෝ පොකුරු විදියට එකතු වෙලා ඒවා අද ග්‍රහයෝ බවට ගුවන් යාන බවට යාන වාහන බවට මිනිස්සු බවටම පත් වෙලා පරිණාම මේ යථාභූත ඥානය යථාර්ථය ඇත්ත ස්වභාවය තේරුම් ගත්තේ නැත්නම් මුලා වෙනවා. යථාභූත ඥානය හරියට තේරුම් අරන් නැහැ මිනිස්සු. තේරුම් ගත්ත පොඩි දේවල් ඒගොල්ලන්ගේ පරිවේෂණ සොයාගැනීම් ඒ ටික ලිව්වාම ඒවා ග්‍රන්ථ බවට පත් වුණා. ඒවා විෂයක් විදියට ඉගැන්නුවාම අධ්‍යාපනයක් බවට පත් වෙනවා. මෙච්චර මෙයාට මතක තියෙනවා මේ ධාරිතා වලින් මේවා මතක තියාගෙන ඉන්නවා කියලා කිව්වාම සාතිකයක් හම්බ වෙනවා විභාගේ පාස් වෙලා. යථාභූත ඥානය 100%යි කියමුකෝ. අධ්‍යාපනය 0.000 කියලා බිංදු 5ක් දාලා එක දැම්මාම තියෙන ධාරිතාව ඒ තරම් පොඩි ප්‍රමාණයක්. අඩුම තරමින් ඒ පොත් මුද්‍රණය කරන ඒ ග්‍රන්ථයේ අණු පීටලා තියෙන විදිය ඒ අකුරු දිය වෙන කාලය ඒ අකුරු වලට භාවිතා කරපු කාබන් තින්ත වර්ගය ඒකේ අණු පීටීම අපේ රූපය කොහමද ඒක හඳුනාගන්නේ? ඒවා ඉගෙන ගන්නකොට කය තුළ ඇති වෙන රසායනික වෙනස්කම් මේ ටිකවත් ඒකේ ලියලා නැහැ. පොත ගැන පොතේ ලියලා නැහැ. පොතක් කියන්නේ මොකද්ද කියන එක ලියලා නැහැ. එක පිටුවක තියෙන අණු ටික අනිත් පිටුවේ අණුත් එක්ක සම්බන්ධ වෙන්නේ නැහැ. ඇයි ඒ? මොකද්ද ඒ ධර්මතාව? ෆිසික්ස් එක මොකද්ද? නිකන් තිබ්බම ජීර්ණ වෙලා දිය වෙලා අණු වල භ්‍රමණ වේග එකට එකතු වෙලා ඔක්කොම එකම අණු ගොඩක් බවට පත් වෙනවා. ඒක කවදාරි පොත අතට අරන් පොතේ ධර්මතාවය කිව්වද? යථාභූත ඥානය කියලා කියන්නේ ඕකට. පරමාර්ථය කියලා කියන්නේ මේකට. එනම් මේ විශ්වයේ නිර්මාණය වෙච්ච ජීවියා මොනවදෝ පොඩි ප්‍රමාණයක් ඉගෙනගෙන උගත් කියලා මහාන්‍යයක් නඩත්තු කරනවා. 100ට 5ක් විතර යථාභූත ඥානය දැනගන්න PhD 500ක් විතර කරන්න ඕනේ. ඇයි ඒ? විශ්ව ධර්මතා අසාමාන්‍යයි.
ඇටේරියා වනයේ කොළ ටික මේම නම් වනය කොහොම තියෙයිද? එච්චර PhD කරන්න කාටද ආයුෂ තියෙන්නේ? එච්චර පාඩම් කරන්න පුළුවන් හැකියාව කාටද තියෙන්නේ? එච්චර තොරතුරු මොලේ සෛල වලට ගබඩා කිරීමේ හැකියාව කාටද තියෙන්නේ? තපස්වරුන්ටත් ওই ප්‍රශ්නේ ආවා. වාඩි වෙලා කල්පනා කරා මොලය ග්‍රෑම් 550යි නම් උදාහරණයකට ඒකට දාන්න පුළුවන් දත්ත ධාරිතාව කොච්චරද? ඊට පස්සේ ඔයා ගන්න දේවල් කොහාටද දාන්නේ? එහෙනම් මේකෙන් ටිකක් අස් කරලා වැඩිපුර ටිකක් දාන්න වෙනවා. උඩින් දානකොට යටින් අස් වෙනවා. අමතක වෙනවා. අලුත් දේවල් ඉගෙන ගන්නකොට පරණ දේවල් අයින් වෙනවා. උපාධි 4ක් ගත්ත කෙනාගෙන් අන්තිමට ගත්ත උපාධියේ සිලබස් එක හොඳට මතකයිලු. ඕ ලෙවල් ගහනක් දෙන්න මතක නැහැ කියනවා. ඇයි ඒ? කොයි කාලේ දේවා? උපාධියත් අවුරුදු 15කට 20කට ගියේ පස්සේ ගිහලා ඒ විෂයක් දිහා මේක කතා කරන්න කියන හොඳට ලකුණු ගත්ත විෂයන් මතක නැහැ. උඩින් වැටෙන්න දත්ත යටින් අයින් වෙනවා. තපස්වරු බැලුවා මේක ලොකු කතන්දරයක්. විශ්වයේ මොන දේ දැනගත්තත් වැඩක් නැහැ. ඒකට අදාළව තියෙන ටිකක් අයින් වෙනවා. එහෙම වෙන්න බෑ. දාමු මේක විශ්වයට. පෙන් ඩ්‍රයිව් එකේ දාන්න බැරි නම් අපි මොනවද කරන්නේ? හાર્ඩ් ඩිස්ක් එකට දානවා. ස්වාමීනි හાર્ඩ් ඩිස්ක් එකේ ටෙරාබයිට් 4ම පුල් වෙලා දාන්න සර්වරයට. ටෙරාබයිට් ලක්ෂයක් විතර තියෙනවා දාන්න සර්වරයට. ස්වාමීනි සර්වරුත් පුල් වෙලා දාන්න සැටලයිට් එකට සර්වර් ලක්ෂයක් විතර. මෙන්න මේ විදියට අපි ළඟ නැති ධාරිතාවක් ගබඩා කිරීම හැකියාවක් විශ්වයට තියෙනවා කියලා විශ්වයට තැම්පත් කළා. ඒක ඕනම වෙලාවට දැනගන්න පුළුවන් විදියට තාක්ෂණය හොයාගෙන ලේයර් 8ට තප්පරෙන් තප්පර ඇස්පිල්ලම් ගහන වේගයට සම්බන්ධ වෙලා ප්‍රාණයෙන් ඒ තොරතුරු බවට පත් වෙලා ටක් ගාලා ඩිස්කනෙක්ට් වුණාම ඒකේ කොපිය මේකට එනවා. ඊට පස්සේ ඒක තමන්ගේ දැනුමක් අවබෝධයක් විදියට ලෝකෙට දේශනා කරන්න අඳුන්වලා දෙන්න පුළුවන් හැකියාව දිනු කරගත්තා. ඒ නිසා මොළවල් ලක්ෂයකට දාන තොරතුරු විශ්වයට තමයි දැම්මේ. විශ්වය තමයි ගබඩා කළේ. අවශ්‍ය වෙලාවට ඒ ලේයර් වලින් තොරතුරු ටික අරගන්නවා. මොකවත් ඇතුලේ නැහැ. ඇයි? පෙන් ඩ්‍රයිව් එකට ප්‍රමාණයක් තමයි දාන්න පුළුවන්. සීමිත ටික දාගන්නවා. අත්‍යවශ්‍ය ටික ඉතුරු ඔක්කොම තියෙන විශ්වයේ. මෙන්න මේ තොරතුරු වලින් තමයි අපේ මුළු ජීවිතයම බලන දේ පේන්න ඕනේ කොහමද? තේරෙන්න ඕනේ කොහමද? අරයා කියන දේ ඇයෙන්න ඕනේ කොහමද? ඇවුනට පස්සේ තේරුම් ගන්න ඕන විදිය මොකද්ද? මට හිතෙන දේ මොනවද? ඒ හිතෙන දේ කතා කරන්නේ කොයි විදියටද? ජීවත් වෙන්නේ කොයි විදියටද? මේ සියලුම දේවල් තීරණය කරන්නේ ඇතුලේ ක්ලෝරෝසෝම් වල අර ලේයර් 7 තියෙන තොරතුරු වල තැම්පතුව සහ ඒ සමාන විශ්වයේ තියෙන තොරතුරු ටික. තොරතුරු තමයි අර රූ කඩවල ලණු වාගේ. කොයි විදිහටද ලණු හැදෙන්නේ? රූ කඩේ නටනවා. අපි රූ කඩ වෙලා විශ්වයේ තොරතුරු අපිව නටවන ධර්මතාවයේ බවට පත් වෙලා ඒ තොරතුරු වලට අනුව තමයි අපි මිතුරු වෙන්නේ, අතුරු වෙන්නේ, කෑ ගහන්නේ, නටන්නේ, පනින්නේ, සංවර වෙන්නේ, සිල්වත් වෙන්නේ ඒ තොරතුරු වලට අනුව. සසර දුකයි කියලා අපේ ඔළුවට තොරතුරක් ආපු නිසා නෙමෙයිද අද පැවිදි ජීවිතය ලැබිලා තියෙන්නේ. සසරෙන් නිදහස් වෙනවා, ඉපදීම නතර කරනවා කියන තොරතුරක් මානසිකත්වයට සිතවිල්ලක් විදිහට ආපු නිසා නෙමෙයිද අද පැවිදිකම මෙච්චර ශක්තිමත්ව කරගෙන යන්නේ. තොරතුරු වල ප්‍රතිඵල. මෙන්න මේ තොරතුරුත් එක්ක ගනුදෙනු කිරීමේ හැකියාව මේ ආනාපාන සතියට තියෙනවා, ශ්වසනයට තියෙනවා. මේ උස්ම රැල්ල තමයි මේ තොරතුරු අවදි කරන්නේ, ශක්තිමත් කරන්නේ, පාලනය කරන්නේ, ගනුදෙනු කරන්නේ. මෙන්න මේක තේරුම් ගත්තා තපස්වරු.
පස්සේ තපස්වරු දැනගත්තා ඒ හුස්ම රැල්ලේ කොටස් 7 අවස්ථා 7 කොයි විදිහටද ක්‍රියාත්මක වෙන්නේ මේ කයේ තියෙන ප්‍රාණය අවදි කරන්න පුළුවන් කියාව තියෙනවා ශ්වසනයේ ශක්තියක් තියෙනවා ඒ ශක්තියයි අවදි වෙච්ච ප්‍රාණයයි පාලනය කිරීමේ හැකියාවකුත් තියෙනවා ඒ ශ්වසනය සමතුලිත භාවයට පත් කරන්න පුළුවන් නායක් තිබුණට සිදුරු දෙකක් තිබුණට නිතරම එක සිදුරෙන් තමයි හොඳට උස්ම ගන්නේ අනිත් සිදුරේ උස්ම අනිත් එකට වඩා ටිකක් හරි අවහිරව තමයි යන්නේ නාඩි වෙනස් වෙනවා ඒ වෙනස් වෙන නාඩි වලත් වෙනස් වීමක් තියෙනවා දැන් හිඩා වැඩ කරනවා පසුව චන්ද්‍ර වැඩ කරනවා පිංගලා වැඩ කරනවා නැවත ඉඩා වැඩ කරනකොට කලින් තිබිච්ච ඉඩාට සමාන නැහැ ඇයි කලින් තිබිච්ච පීඩනයට අනුව විවර වෙච්ච සිදුර දැන් තිබිච්ච පීඩනයට අනුව විවර වෙච්ච සිදුරයි අතර සමාන නැහැ ඒ උස්ම වල ධාරිතාව වෙනස් සරිගම පදනී කියලා ස්වර හතක් තියෙනවා ස ශබ්දය සියවතාවක් කියලා සියුම් ලෙස තාක්ෂණය භාවිතා කරලා ගණන් කරලා බලන්න ඔක්කොම එකයිද කියලා ඒ තරංගවල පැටර්න් එක 100ම වෙනස් සමාන නැහැ එක ශබ්දයක් නැවත ඒ විදිහටම ශබ්ද කරන්න බෑ එම පීඩන් නැහැ සොර පීඩන් නැහැ තනු පීඩන් නැහැ තාල පීඩන් නැහැ එහෙනම් ස්වාමීනි ඒ කටහඬ ඒ විදිහටම ඇයෙන්නේ දැනෙන්නේ ඇයි 160ක් 70ක් සමාන නම් ප්‍රඥාව නැති නිසා අපට තේරුම් ගන්න බෑ මේක වෙනස් කියලා. ඉතින් අපි තීරණය කරනවා ඒ කටහඬමයි. ඉසෙල්ලා කතා කරනකොට ඒ සොරේ තිබිච්ච ශබ්දය හර්ට්ස් ගන්න ඒ විදිහටම තියෙනවද? ඒ අණුවල ධාරිතාව ඒ විදිහටම තියෙනවද? ඒ ශබ්දයේ පීටීම කැපැසිටි එක ධාරිතාව ඒ විදිහටම තියෙනවද? ඒ අණුවල භ්‍රමණ වේගය එක සමානද? එළියට විසිරෙනකොට ගමන් කරන වේගය එක සමානද? නැහනේ. එතකොට කොහොමද එකම ස්වරයක් දෙපාරකට එක විදිහටම කියන්න පුළුවන්? අපට තේරුම් ගන්න බැරි තරම් සමානතාවයේ තිබුණාම අපි පිළිගන්නවා දෙකම එකයි කියලා. දෙකක් එකට එකතු වෙන්නේ නැහැ. මේකත් දැනගත්තා. නාඩි වෙනස් වෙනකොට වෙනස් වෙච්ච නාඩියට නැවතපත් වෙනකොට ඒ නාඩියයි දැන් ඒ නාඩියම නැවත ක්‍රියාත්මක කරනවා. හැබැයි ධාරිතා දෙකක් සමාන නැහැ. මේ උස්ම රැල්ල නාසය තුලින් ඇතුළට ගිහිල්ලා ඉඩා පැත්තේ තියෙන ස්නායුත් එක්ක සම්බන්ධ වෙනවා, පිංගලත් එක්ක ස්නායුත් එක්ක සම්බන්ධ වෙනවා. මුළු සර්වාංගයේ පුරාවටම සෛල තියෙනවා, ක්ලෝරෝසෝම් 23ක් තියෙනවා, DNA RNA තියෙනවා, ඒක ඇතුලේ ජාන තියෙනවා, ඒක ඇතුලේ තොරතුරු තියෙනවා. සාරා සංක කල්ප ලක්ෂ කෝටි ගණක් මේ විශ්වයේ ගමන් කරපු තොරතුරු. ඒවා කෙනෙකුට බුදුරජාණන් වහන්සේටවත් වාඩි වෙලා පටන් ගත්ත තැන ඉඳලා හද වෙනකන් තොරතුරු කියන්න බෑ. ඇයි ඒ? ලක්ෂ කෝටි ගණක් ආයුෂ ඕනෙලු ඒ කතන්දර ටික කියන්න. එච්චර තොරතුරු තියෙනවා. පුදුම වැඩේ මේ අණු තැම්පත් වෙලා තියෙන්නේ රසායනික දියර හතරකින්. CTGA කියලා විද්‍යාඥයෝ මොනවාරි අකුරු හතරක් තියලා තියෙනවා. රසායනික ද්‍රවය එහෙම නැත්නම් ද්‍රාවණ හතරකින් තමයි මේ තොරතුරු ටික ඒ ජාන ඇතුලේ දැම්පත් වෙලා තියෙන්නේ. ඉතින්ලා අපි කිව්වේ කාබනි ඔක්සිජනි එකතු කළා මොනතරම් බ්ලෙන්ඩර් එකට දාලා බ්ලෙන්ඩර් කෙරුවත් දවසක්ම බ්ලෙන්ඩර් කෙරුවත් CO2 කියලා එනවා මිසක් දෙක එකතු වෙලා
MH ෂර්ට් කියලා එකක් එන්නේ නැහැ. ඇයි ඒ? අලුත් එකක් ඇදෙන්නේ නැහැ. මුළු දවසම බ්ලෙන්ඩර් කරලා බැලුවාමත් C එකයි A එකයි දාලා එකතු කරපු නිසා C තියෙනවා O තියෙනවා කියලා තමයි කියන්නේ. C තියෙනවා O තියෙනවා. හැබැයි එකතු වෙලා නැහැ. ඒ හින්දා දෙකම ලියන්න ඕනේ. C එකක් ලියන්න ඕනේ O එකක් ලියන්න ඕනේ. CO2 කියලා තමයි ලියන්නේ. ඇයි ඒ? ඒක එහෙමම තියෙනවා. එකතු වෙන්නේ නැහැ. එකතු කරන්න බෑ. මේ විදියටම තමයිලෝ ජානවල ඒ කියන රසායනික අතර බල්ටි ගැව්වත් උඩ පැන්නත් ගමහරා මැරතන් දාවන සූර්යයෙක් විදියට ගමහරා දෙව්වත් කිමිකල් අතර එකතු වෙන්නේ නැහැ. එකතු කරන්නත් බෑ. බිම දිගේ රෝල් වෙලා යනවලු. එකතු වෙන්නේ නැහැ. කලවම් වෙන්නේ නැහැ. කලවම් කරන්නත් බෑ. හැබැයි මේ තොරතුරු ටික එකතු වෙලා තියෙන මේ පරමාණු විශ්ව ශක්තිය කොස්මික් එනර්ජි පාටිකල් එක බයෝ එනර්ජි පාටිකල් එකක් විදියට පරිණාම වීමේ ප්‍රතිඵලයක්. එතකොට දැනගත්තා කොස්මික් එනර්ජි පාටිකල් එකේ ඇට්‍රැක්ටිව් රිපල්සිව් කියන ඇද ගැනීමේ තල්ලු කිරීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් බයෝ එනර්ජි පාටිකල් එකේ ඇට්‍රැක්ටිව් රිපල්සිව් ෆෝස් දෙක තියෙනවා. එහෙනම් මේ එනර්ජි පාටිකල් එක චුම්බකයක්. ඒ චුම්බකයට ඇද ගැනීමේ තල්ලු කිරීමේ හැකියාව ඇලීමේ ගැටීමේ ස්වභාවයක් විදියට චිත්ත වීතියක් විදියට මානසිකත්වයක් විදියට තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඉඩා කියන්නේ චන්ද්‍ර නාඩිය ඇලෙනවා. පිංගලා කියන්නේ සූර්ය නාඩිය ගැටෙනවා. ඇලිම් ගැටීම් කියන හන්ත දෙක ක්‍රියාත්මක වෙන්නේ නඩත්තු වෙන්නේ මෙන්න මේ ශොසනය තියෙන මේ ධර්මතාවය නිසා. ගබඩාවල තොරතුරු තියෙන්නේ චුම්බකත්වයක් විදියට. චුම්බකත්වයේ ස්වභාවය තමයි ඇලීම ගැටීම විදියට ස්වභාවිකවම කය තුළ නිර්මාණය වෙලා තියෙන්නේ. මේක මේ ලෝකේ කවදාකවත් තේරුම් ගන්න පුළුවන් හැකියාවක් තියෙන ධර්මතාවයක් නෙමෙයි. මේක හරිම සංකීර්ණයි. ඒ නිසා ඒගොල්ලෝ තීරණය කළා මේ භව ඉවර වුණොත් නැවත මම පුංචි කාලෙම ඉපදිලා තපස් වෙන්න ඕනේ. නැවත තපස් වෙන්න ඕනේ. මේ මුළු විශ්වයම තේරුම් ගන්නකම් හැමදාම විශ්වයමට තපස්කම දෙන්න ඕනේ. හැමදාම ගාක් යට ලෙනක් ඇතුලේ ගල්බෙනයක් ඇතුළත රිංගගෙන මම මේක තේරුම් ගන්න ක්‍රියාවලිය විතරමයි කරන්නේ. වෙන මොකවත් කරන්නේ කිසිම කෙනෙක් එක්ක බැඳීම් නඩත්තු කරන්නේ ගනුදෙනු කරන්නේ රස්සාවල් කරන්නේ එකතු කරන්නේ බඩගින්නට ගස්වල කොළපොතු හරි කාලා මම බව ලක්ෂ කෝටියක් මේක ගවේෂණය කරනවා කියලා ප්‍රාර්ථනා කරපු නිසා ඒ මිනිස්සු අදත් බව දහස් ගාණක් එකතැන ඉපදිලා එකතැන වාසය කරලා අණු එක්ක තමයි ගනුදෙනු කරන්නේ. ඒගොල්ලන්ගේ තියෙන යුද්ධය විශ්වය සහ විශ්වයේ තියෙන පරමාර්ථ ධර්මය. ඒක වෙනම පිටසක්වල ජීවි කොටාසයක්. ඇලිම් ගැටීම් නැහැ. සාමාන්‍ය මිනිසුන්ගේ තියෙන දුර්වලකම් මොකවත් නැහැ. ඒගොල්ලෝ වෙනම ට්‍රැක් එකක යනවා. මේ ඉඩා කියන නාඩිය චන්ද්‍ර නාඩිය උස්ම ගන්නකොට චන්ද්‍ර කියන්නේ මොනවද? සීතල හඳනේ අඳේ බලපෑම. ඉඩා නාඩිය ක්‍රියාත්මක වෙනකොට කය සෙසිල් වෙනවා. ආපෝ ධාතුවේ ක්‍රියාකාරී ස්වභාවය වැඩි වෙනවා. ඇපල් ගෙඩියක් අරන් ආවා. දෙලුම් ගෙඩියක් අරන් ආවා. අපල තමයි කන්න ඕනේ. ස්වාමිනී මේක අපන්න එපා විකාලයට අවු වෙනවා. මේක බොණ්ඩ වළඳන්න. ඇපල් වළඳන්න ඉර වෙලා මැරෙනවා. පොඩ්ඩක් ඉන්න. තලලා මිටි වලින් කොටලා අඹරලා මිරිස් ගලේ තියලා අඹරලා වතුරත් එක්ක දාලා මිශ්‍ර කරලා දිය කරලා පෙරාන් කඩෙන් පෙරලා ගන්නවා. ජූස් දැන් අපන්න පුළුවන්ද? බෑ. ඇයි ඒ? දියර ඇපල් ගෙඩියම ගිලිනවා. විකාලට අවු වෙන්නේ නැහැ. පෙරාන් කඩෙන් පෙරලා අනුභවට පත් කරලා දැන් ඇපල් ගෙඩිය තියෙනවා කියලා අපි හැමෝම දන්නවා. සම්පූර්ණ ඇපල් ගෙඩිය මේ ගිලම්පස කෝප්පේ තියෙන බව විශ්වාසයි. පෙන්නන්නකෝ
ස්පර්ශයට ගෝචර වෙන පටවි ධාතුව අතට අරන් පෙන්නන්නකෝ. සක්කරයටවත් බැරිලු. සක්කරයටවත් බැරිලු. ඇයි ආපෝ ධාතුවේ ක්‍රියාකාරීත්වය වැඩි වෙච්ච නිසා පඨවි ධාතුව ආපෝ වලට පාලනය වෙලා සැඟවිලා. ආපෝ ධාතුව තුල පඨවිය සැඟවිලා ක්‍රියාත්මක වෙනවා මිසක් මූලාසනය ගන්න. මූලාසනය අරන් තින්නේ ආපෝ ධාතුව. මේක විශ්වයේ පංචභූත ක්‍රියාත්මක වෙනකොට තියෙන ස්වභාවය. පඨවි ධාතුව අණු වලට ගැලවිලා වායෝ බවට පත් වෙනවා. උලඟ වදිනවා. හැබැයි එකතු වෙලා ආවොත් gadol භාගයක් ඔළුව පැලෙනවා. හැබැයි ඔළුව පැලෙන්නේ නැහැ. ඇයි පඨවිය අණු වලට ගැලවිලා වායෝ තුල සැඟවිලා වායෝ ධාතුවක් විදියට ක්‍රියාත්මක වෙනවා මිසක් එයාට පඨවි ස්වභාවයක් විදියට ක්‍රියාත්මක වෙන්න බෑ. එයා සැඟවිලා ක්‍රියාත්මක වෙන්නේ. මූලාසනය වායෝ ධාතුව උලන් තමයි වදින්නේ. ඒ වායෝ ධාතුව භ්‍රමණ වේගය වැඩි කරලා රත් වුණාම පිච්චෙනවා. ළඟට යන්න බෑ. අවුව සැරයි. රස්නේ වැඩි. ගින්දර කියලා අපි කියනවා. එහෙනම් තේජෝ ධාතුව මූලික වෙලා ඒ තේජෝ ධාතුව ඇතුළේ තියෙන පඨවියයි ආපෝයි වායෝයි සැඟවිලා ඇඟිලා ක්‍රියාත්මක වෙන්නේ. එළියට එන්න බෑ. මතු වෙන්න බෑ. මූලාසනය තේජෝ වලට ගිහිල්ලා. ඒ වගේ ඉඩා නාඩිය වැඩ කරනකොට ඉඩා නාඩියෙන් උස්ම ගන්නකොට ඒ ඉඩා නාඩිය චන්ද්‍ර නාඩියක් නිසා වම් පැත්තේ තියෙන ඒ ස්නායු වල වතුරත් එක්ක තියෙන සම්බන්ධය වැඩි නිසා ඒ ස්නායු වල ක්‍රියාකාරීත්වය වැඩි වෙලා ආපෝ වලට මූලිකත්වය දෙනවා කයේ. එහෙනම් ආපෝ ප්‍රධාන කොට වැඩ කරනවා. අනිත් භූත කොටාසය සැඟ වෙනවා ඒක තුල. චන්ද්‍රනාඩිය වැඩ කරනකොට බය නැතුව කියලා රණ්ඩු වෙන්න. එයා ඉවසගෙන ඉඳී. බනින් නැතුව ඉඳී. සමාව ගනි. නැති වැරදටත් සමාව ඉල්ලලා සමාදාන වෙන්න පෙළඹෙයි. හැබැයි වැරද්දම කරලා තිබුණත් පිංගලා නාඩිය ක්‍රියාත්මක වෙන අවස්ථාවේ කතා කරන්න යන්න එපා. එයා වරද පිළිගන්නෙම නැහැ. ගැටෙනවා. අපිව මෙල්ල කරන්න එයා අපෙත් එක දබර වෙනවා. ඇයි ඒ මොහොතේ අවදි වෙලා තියෙන දත්තවල හැටියේ. එහෙනම් ඉඩා නාඩියෙන් උස්ම යනකොට පිංගලා නාඩිය අවෛර වෙනකොට කයේ ආපෝ ධාතුව වැඩි වෙලා කය සිසිල් වෙලා කය තැම්පත් වෙලා සංසුන් වෙලා සංවර වෙලා සිල්වත් වෙලා ඇලීමේ ස්වභාවය ක්‍රියාත්මක වෙනවා. ටික වෙලාවක් යනකොට පෘථුවියේ තරංගවල පොඩි වෙනසක් ඇති වෙනවා ග්‍රහයන්ගේ බලපෑම් නිසා. තිතිපාලවකට මේ තරංග 15 වතාවක් වෙනස් වෙනවා. විනාඩියකට තප්පරයට ගන්න තියෙන උස්ම රැල්ලත් 15යි. අර තිතිවලට තමයි ඒක තීරණය වෙලා තියෙන්නේ. ඒ අවස්ථා 15ට උස්ම 15ක් ගන්න. ගණිතයෙන් 300ට 24න් බෙදුවමත් 15යි. ඔක්කොම එකින් එකට සම්බන්ධයි. තිතිවලට වෙනස් වෙනකොට පිංගලා වලට ගියාම සූර්ය නාඩිය වැඩ කරන්නේ තේජෝ ධාතුව වැඩි වෙනවා. තේජෝ ධාතුව වැඩි වෙලා ඒ තේජෝ ධාතුව කරනකොටගෙන කයේ රස්නේ වැඩි වෙලා ඇටකොටු වල අයිය වැඩි වෙලා පෞරුෂත්වය වැඩි වෙලා කාර්යක්ෂමතාවය වැඩි වෙලා ඒ අය ශක්තිමත් කාර්ය බහුල කාර්යක්ෂම පෞරුෂත්වයෙන් යුක්ත ස්වභාවයකටපත් වෙනවා. අයිය වැඩි. මෙන්න මේ නාඩි දෙකේ වෙනස් වීම දැක්කට පස්සේ තපස්වරු තේරුම් ගත්තා මේක සමාන කරන්න ඕනේ. සමතුලිත කරන්න ඕනේ. ආපෝ ධාතුවයි තේජෝ ධාතුවයි දෙක සමාන කරන්න ඕනේ. සමාන කෙරුවොත් ඇලීමේ ගැටීමේ ස්වභාවය නැති වෙනවා. ඒ මොනොත් සත්‍යයට මේ ලෝකයේම චිත්‍රපටියක් වගේ බලාගෙන ඉන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. එහෙනම් සමාන කරන්නේ කොහොමද කියන එක පිළිබඳව පරිේෂණ කරන්න පටන් ගත්තා. ගවේෂණය කරන්න පටන් ගත්තා. ඒ වෙනුවෙන්
සති ගණන් මාස ගණන් එක තැන වාඩි වෙලා කල්පනා කළා අපේ තපස් ජීවිතෙත් දවස් 8ක් එක තැන වාඩි වෙච්ච අවස්ථා තියෙනවා. කොඳු හිරි වැටිලා කය දැනෙන්නේ නැතුව ගිහිල්ලා. අයි ඔළුව විසින් මොලේ විසින් කයේ වේදනාව ස්පර්ශ කරන්න නැහැ. ස්පර්ශ කරන්න බෑ කියන තත්ත්වයට ඇවිල්ලා. ඒත් නැකිටලා යන්න හිතෙන්නේ නැහැ. කැම ටිකක් හොයා ගන්න. ඊට වඩා අරකේ ආස්වාදේ වැඩි. සමහර කොල්ලෝ ගාමන්ට් එක ඉස්සරහා ඉටගෙන ඉන්නවනේ. උදේ 8ට ඇතුළට ළමයා ගියාම දන්නවා ළමයා ඇතුළේ ඉන්නවා කියලා. කවදාරි එළියට එන්න එපාය. අවස 7 වෙනකන් ලයිට් කණුවක් වාගේ ඉටගෙන ඉන්නවා. සමහර වෙලාවට විදුලි බල මණ්ඩලයෙන් කියලා ලයිට් එක ඉල්ලලා යනවා මේ මනුස්සයාගේ කරේ බෙල්ලේ. ඇයි ඒ තරම් ශක්තිමත් ඉටගෙන ඉන්නවා ලයිට් කණුව වාගේ. ඒ ළමයා එළියට ආපු ගම එක තප්පරයක්වත් ඉටගෙන ඉන්නේ නැහැ. වහාම පිටත් වෙනවා. එන ගැව්වත් යන්නේ නැති මනුස්සයා අර ගේට්ටුවේ ඇරිච්ච ගමන් ගියා පිටත් වුණා. බලන්න පෘථුජන ලෝකෙත් කාමයට, ලෝභයට, ద్వේෂයට මෙච්චර මිනිස්සු කැප වෙලා ආස්වාදයටපත් වෙනවා නම් තපස්වරු ළඟත් ওই දුර්වලකම් නැද්ද? ඒගොල්ලෝ සමහර විද්‍යාවල් එක්ක ඇබ්බැහි වෙලා, ඇඩක්ට් වෙලා, ආස්වාද වෙලා අවුරුදු 10 ගණන් වාසය කරනවා. ප්‍රාණයට එළියට යන්න දෙන්නේ නැතුව ප්‍රාණය Taman තුළ ශක්තිමත්ව තැම්පත් කරලා ඉබ්බෝ දාලා වහලා දානවා. මම කියනකම් එළියට යන්න බෑ. අවුරුදු 25000ක් මම වාසය කරලා මේක ගවේෂණය කරාට පස්සේ ලොක්කේ කාරින්නම් එදාට ඊළඟ භවයට යන්න පුළුවන්. එතකන් යන්න බෑ. ප්‍රාණයයි මරණයයි ඒගොල්ලන්ගේ පාලනය යටතට ගෙනල්ලා අවුරුදු 10 ගණන් වාඩි වෙලා ඕක ගවේෂණය කරනවා. බුදුරජාණන් වහන්සේ අවුරුදු 6ක් තිස්සේ මොනවද පුරුදු කළේ වැඩුවේ? ඒ තපස් කාලේ ඒ මාබෝසතාණන් වහන්සේ ඒ කාලේ මොනවද තේරුම් ගත්තේ කියලා දැනුත් බලන්න පුළුවන් හැකියාව තියෙනවනේ ලෝකයට. ඒ අවුරුදු 6 තිස්සේ උන්වහන්සේ අනිත්‍ය වැඩුවද, අනාත්මය දැක්කද, නිස්සරණය තේරුම් ගත්තද, දුක සරණ ගියාද, පිළිකුල පුරුදු කළාද, පවතින් නැති ස්වභාවය අන්ත දෙක ගවේෂණය කළාද, මොනවද කළේ කියලා ඒ කාලෙට ගිහිල්ලා ඒ අවස්ථාවට සමවැදිලා බලනකොට බුදුරජාණන් වහන්සේ මේ කාරණේ ස්පර්ශ කරලා ආස්වාසයේ තුල අවස්ථා 7කින් මේ උස්ම රැල්ල වැඩ කරනවා. 4වෙනි අවස්ථාව උස්ම රැල්ල දෙක ඉඩා පිංගලා සමතුලිත භාවයට පත් කරන අවස්ථාව. ඒක සම වුණොත් ආපෝයි තේජෝයි සම වෙනවා කියන එක ගවේෂණය කරලා බෝධිය යට උන්වහන්සේත් ඒක ගවේෂණය කරලා ඒ මහා බෝසතාණන් වහන්සේට ඒ මහා ප්‍රඥාවට ඒ ධර්මයේ ගෝචර වෙලා කවුරුත් දන්නේ පස්වක තවුසුන් දන්නේ නාඩි දෙක සමාන වුණොත් වතුරයි ගින්දරයි එකට වාසය කරනවා. දෙක සමානව තමන්ගේ කයේ ක්‍රියාත්මක වෙනවා. නාසයෙන් ඒක එළියට දැම්මාම ඉඩා වලින් වතුර යනවා, පිංගලා වලින් ගින්දර යනවා. දෙක එකට එකතු වෙන්න කයේ තියෙන ආපෝ ධාතුව අණු වලටපත් වෙලා ඉඩා වලින් එළියට තරංගයක් විදිහට ඇවිල්ලා වායු ගෝලයේ තියෙන අණු ටික එකතු කරලා ඒක මහා ජල කඳක් බවට පත් කරලා පරිවර්තනය වෙලා ජලයේ බවට ස්වභාවයෙන් වෙනස් වෙලා එළියට යනවා. අණුනේ පටවිය උනේ, ගොඩනැගිලි උනේ, සිමෙන්ති උනේ, ගල් වැලි මිනිස්සු ඇඳුම් බවට පත් උනේ එළියට යන තරංගය. ඒ තරංගයේ තියෙන ආපෝ ධාතු වල තියෙන ජීව දත්ත ටික එකතු කරගෙන ඔක්සිජන්, කාබන්, නයිට්‍රජන් ඔක්කොම ආපෝ බවට කන්වර්ට් වෙනවා. පිංගලා නාඩියෙන් යන තේජෝ ධාතුව තේජෝ වලට අදාළ තොරතුරු වලින් යුක්ත වෙච්ච සූර්යාගෙන් එන්නේ තරංගයක් නේ, රස්නයක් නෙමෙයිනේ. ඒ තරංගයේ වැදුනාම මේ අණු ටික ඔක්කොම භ්‍රමණය වෙලා ඒකින රස්නය නිර්මාණය කරන්නේ යම්සේද. ඒ තරංගයේ තියෙන ජීව තොරතුරු වලට අනුව මේ අණු රස්න ධාතුවක්, අවුවක් බවට, සරක් බවට පරිවර්තනය වෙන්නේ යම්සේද. පිංගලා නාඩියෙන් එළියට එන තරංගය වැදුන ගමන් මේ අණු ඔක්කොම භ්‍රමණය වෙලා අධික භ්‍රමණය වීමෙන් ආලෝකයක් බවට, ගින්නක් බවට
ගිනි දැල්ලක් බවට පත් වෙනවා. ආසට පැනලා මම ලෞතුරා සම්මා සම්බුද්ධ තථාගත මේ ලෝකෙට ජේශ්‍රවනසේක ශ්‍රේෂ්ඨ වනසේක අග්‍ර වනසේක කින යමාමා පෙරාල පානකොට නාඩි දෙක සමාන කළා. ආපෝ ධාතුවයි තේජෝ ධාතුවයි තමන්ගේ කයෙන් තරංග දෙකක් විදියට ප්‍රාශ්වාස කළා. ඒ ප්‍රාශ්වාස කරනකොට එළියට ගිය තරංග දෙක ඒ තරංගවල තියෙන තොරතුරු වලට විශ්වය ඒ තිබිච්ච වායුගෝලයේ අණු ටික ආපෝ බවට තේජෝ බවට පත් වුණා. ආසෙන් වතුරත් වැටෙනවා ගින්දරත් වෙනවා මිනිස්සු කලබල වුණා. මොකද්ද මේ කතන්දරේ? එහෙනම් මේ කියන උත්තමයා මේ ලෝකේ සියලු සත්වයන්ගෙන් ජේෂ්ඨ වුණා, ශ්‍රේෂ්ඨ වුණා, අග්‍ර වුණා, ලෞතුරා සම්මා සම්බුද්ධත්වයට පත් වුණා. සියලු සංඥා සංස්කාර අවබෝධ කළා. මේ විශ්වය තේරුම් අරගෙන මරණය පරාජය කළා. එහෙනම් මේ නාඩි දෙක තුල ආපෝ ක්‍රියාත්මක වෙනවා, තේජෝ ක්‍රියාත්මක වෙනවා කියන එක තපස්වරුත් දැනගත්තා. උස්ම රැල්ල දෙක සිත පීඨවලා ඒ උස්ම රැල්ල දෙකේ සිය තබාගෙන පුළුවන් තරම් උස්ම රැලි දෙක සමානව යන්න සහ සමානව එන එක තමයි පුරුදු කළේ. මහබෝසතාණන් වහන්සේත් අවුරුදු 6ක් ඒකල පුරුදු කරලා තියෙන්නේ. ඒ මොළු සමාන බැලන්ස් වෙලා තියෙන්නේ. ඉඩාගේ වටිනාකම නැති වුණා, පිංගලාගේ වටිනාකම නැති වුණා. ඇලීමේ ගැටීමේ ස්වභාවය සමතුලිතභාවයටපත් වුණා. සුසුම්නාව විතරක් මේ කය රජ කරන තත්ත්වයට එක ඔටුන්නක් එක රජකමක් බවට පත් වුණා. ඒ දෙන්නට සුසුම්නාවට බලපෑම් කරන්න තියෙන අවස්ථාව නැති වුණා. ඇලීමට ඇලීමේ අයිය නැති වුණා. ගැටීමට ගැටීමේ අයිය නැති වුණා. ඒ නිසා ඇලීමක් ගැටීමක් නැති මුලපරියාය සූත්‍රය අවබෝධයෙන් දේශනා කළා. වෑයම් කළෙත් නැහැ, පීඨවුවෙත් නැහැ, ඇලුනෙත් නැහැ, ගැටුනෙත් නැහැ. ඒමයි මා මේ මහා සාගරය කෙලෙස් සාගරය තරණය කළේ. දෙවිවරු සාදු කිව්වා. තමන්ගේ කයේ තියෙන ඇලීමේ ගැටීමේ ස්වභාවය නැති කළා. කෙලෙස් වලට තමන් එක්ක ගනුදෙනු කිරීමේ අවස්ථාව නැති කළා. විශ්වයේ තමන්ගේ ඥාන වලින් ඇති කරපු තමන්ගේ තොරතුරුත් එක්ක තියෙන සම්බන්ධය විසන්ධි කළා. ඒ තොරතුරක් බවට පත් වුණා. ඇලීමේ ගැටීමේ ස්වභාවය නැති වුණා. අඟුලිමාල මම නැවතිලා ඉන්නේ කියන්න තරම් උන්වහන්සේට පෞරුෂත්වයක් ගොඩ නැගුණා. අඟුලිමාල අනව නෑනේ. ඔබ වහන්සේ දුවනවනේ. නෑ අඟුලිමාල. ඔබ දුවන නිසා මම දුවනවා වාගේ පේනවා. නැවතිලා බලන්න. මම නැවතිලා ඉන්නේ. මම දුවන නිසා මුළු විශ්වයම දුවනවා වාගේ මට පේනවා. මම හම්බ කරන නිසා වත්කමක් ගොඩ නැගෙනවා වාගේ මට දැනෙනවා. මම පලි ගන්න නිසා පලි ගැනෙනවා වාගේ මට දැනෙනවා. මට රාගේ තියෙන නිසා ඒ විශ්වාසය නිසා කාන්තාවරු ලස්සනට පේනවා. රාගේ නැති කෙරුවාම ඒනේ එන වැදිච්ච වැඳිරියක් වාගේ පේන්නේ. වස්තුව අනාගතේ මලකඩ කන වේයෝ කාලා දාන දි රාපත් වෙච්ච කුණු ගොඩක් වගේ පේනවා. මුතුමැණික් රත්තරන් දියමන්ති විසි කර කර සෙල්ලම් කරන අය ඒවා ගල් කැට ලෝබේ නැහැ. කිසිම කෙනෙකුගෙන් පලි ගන්න බෑ. පලි ගත්තොත් පලි ගැනෙන්නේ මගෙන්. පුද්ගලයේ සත්වයේ කෙතන නැහැ. එතන තියෙන්නේ දුර්වල වෙච්ච ප්‍රාණ ශක්තියක්. ඒ දුර්වල වෙච්ච ප්‍රාණ ශක්තියෙන් මගේ ඥානවල පෙර සංසාර හේතු වලට අදාළ තොරතුරු ක්‍රියාත්මක වුණා. ඒකෙන් මට දුකක් අටගත්තා. මට දුකක් අටගත්තා නෙමෙයි, විශ්වයෙන් පරිණාම වෙච්ච නාම රූපයක් ඇවිල්ලා මගේ සංසාරගත කර්මය ක්‍රියාත්මක වෙන්න අවස්ථාව නිර්මාණය කළා. ඒ සත්‍යය තුළින් මගේ අකුසලය කුසලය ක්‍රියාත්මක වුණා. මේක දැක්කේ නෑ. ඒ නිසා පලිගත්තා. පලිගන්න බෑ කියලා දැක්කාම ද්වේෂයක් අටගන්නෙත් නෑ, පලි ගැනීමකුත් නෑ. ඒකේ වටිනාකම ගියා. උස්ම රැල්ල මත සිත පීඨා සිය පවත්තන භාවනා යෝගියා මේ උස්ම රැල්ලේ ඉන්බැලන්ස් එක දකිනවා.
සමාන නැති බව දකිනවා. එක නායකට කොයි වෙලේ හරි මූලිකත්වය ලැබෙනවා, අනිත් නාය ඒකට පාලනය වෙනවා. දෙක සමාන නැහැ කියලා දකිනවා. ඒක සමාන වෙච්ච දවසක කවදාකවත් ආනාපාන සතිය කරන්න බලාපොරොත්තු වෙන්න එපා. ඒක කරන්න හම්බෙන්නේ නැහැ. ඇයි? ඉඩා පිංගලා සමාන වුණාම ආනාපාන සති සූත්‍රය තුල ඒ හුස්ම රැල්ල එක සමානව නාස්පුඩෙන් එළියට යන්න ඇතුළට එන්න පටන් ගත්තාම එයාට කවදාක්වත් ආනාපාන සති කරන්න බෑ. එතනින් පස්සේ එයා විදර්ශනා භාවනා යෝගියෙන් ඇලින් ගැටින් තොර වුණාම එයා තුළ විදර්ශනාව විතරයි වැඩෙන්නේ. ආනාපාන වැඩෙන්න නම් ආස්වාසය ප්‍රාස්වාසය තියෙන්න ඕනේ. ඒක තුළ ඇලින් ගැටින් තියෙන්න ඕනේ. එක නාඩියකට හුස්ම රැල්ල මූලිකත්වයට ගියොත් විතරයි ආනාපාන කරන්න පුළුවන්. සමාන වෙච්ච ගමන් බෑ. ඔළුවෙන් හිටගෙන කෙරුවත් ආනාපාන සති වෙන්නේ නැහැ. යාට විදර්ශනා වෙන්නේ. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ ආනාපාන සති සූත්‍රය තුල දේශනා කරන්නේ. ආනාපාන සති භාවනා යෝගියා එක්තරා පියවරකට ගියාම එතනින් පස්සේ මේක විදර්ශනාවට වෙනස් වෙලා විදර්ශනා භාවනා යෝගියෙක් විදියට කායානුපස්සනා, වේදනානුපස්සනා, ධම්මානුපස්සනා, චිත්තානුපස්සනා තමන් තුළින් අවබෝධ වෙලා සෝතාපන්න වෙලා සකු르දාගාමි වෙලා අනාගාමි වෙලා රාහත් වෙලා පිරිනිවන් පානවා. ආනාපාන සතිය එයාගේ රාහත් බෝධියට ක්‍රියාත්මක වෙනවා. ඒ තරම් මා ගැඹුරු ධර්මතාවයක් මේ නාසය තුළට ඇතුල් වෙන උස්ම රැල්ල, නාසය තුළ සංගවිච්ච ක්‍රියාදාමය, විද්‍යාව, උස්ම රැල්ල මත සිත පීඨවලා උස්ම රැල්ල පුළුවන් තරම් සියුම් කරන්න. කොමන නාඩිය අවහිර වෙලා තියෙනවද? අවහිර වෙච්ච නාඩියට අර කියන ධාරිතාවෙන් ගන්න බෑ. හැබැයි අවහිර වෙච්ච ප්‍රතිශතයෙන් පල්ලයට ගියොත් ගන්න පුළුවන් හැකියාව තියෙනවා නේද? මෙයා දැන් ඇල්ප වලින් ගන්නවා. ඇල්ප වලින් ගන්න බෑ අනිත් එක්කෙනාට. එයා ඉර වෙලා. හැබැයි තීට වලින් ගන්න පුළුවන්. එහෙනම් මම කරන්න ඕනේ මෙයාව ඇල්ප කරන එක නෙමෙයි, අරයව තීට කරනවා. සරල සමීකරණයක්. එයාව තීට කරපු නිසා ඇල්ප වගේ ලොකු තරංග වලින් හුස්ම ගන්න පුළුවන්. හැබැයි ලොකු හුස්ම වලින් ගන්නෙ නෑ. එයා සියුම් හුස්ම වලින් ගන්නවා. අරයට ලොකු හුස්ම ගන්න බෑ. සියුම් ගන්න පුළුවන්. දැන් දෙන්නම සමානයි. බුදුරජාණන් වහන්සේ මේම දේශනා කළේ නෑ. බුදුරජාණන් වහන්සේ අපේ අවබෝධය අඩු නිසා, කෙලෙස් වලින් අපේ යථාභූත ඥානය වැහිලා තියෙන නිසා දීගං වා අස්ස සාමීති සික්කති, දීර්ඝ හුස්ම ගැන දේශනා කරනවා. ඊට පස්සේ කෙටි හුස්ම ගැන සාකච්ඡා කරනවා. සෑල්ලු හුස්ම ගැන සාකච්ඡා කරනවා. මුරුදු උස්ම ගැන සාකච්ඡා කරනවා. උස්ම රැල්ලේ සියුම් භාවය ගැන සාකච්ඡා කරනවා. දාන්න ආනාපාන සති සූත්‍රය වාඩි වෙලා ඇස්වාගෙන ආගෙන ඉන්න මේ කියන කතන්දරේ අපට තේරුම් ගන්න පුළුවන් විදිහට බුදුරජාණන් වහන්සේ දේශනා කරලා අපි තේරුම් ගත්තේ නැහැ. අපි කවදාද තේරුම් ගත්තේ? අපි තේරුම් ගන්න නැහැ එම. අපි මිනිස්සුනේ. අම්මා තාත්තට වුන්කම් දෙන්නේ නැහැ, ගුරුවරුන්ට වුන්කම් දෙන්නේ නැහැ, පොලිසියට වුන්කම් දෙන්නේ නැහැ, රටේ නීතියට උසාවියට වුන්කම් දෙන්නේ නැහැ. ඒ තරම් අපි ඉතුවක්කාර මුරණ්ඩු මිනිස්සුනේ. අපි කොහමද බුදුරජාණන් වහන්සේට වුන්කම් දෙන්නේ නැහැ. ඒ නිසා මේ බුද්ධ ශාසනය 2600ක් කළත් ආනාපාන සති සූත්‍රයට එකපාරක්වත් වුන්කම් දුන්නේ නැහැ. අදටත් එන් කොටනවා, පොල් කඩනවා, පෙන්ෂන් යනකම් රස්සාවට දුවනවා. අම්බ කරපු දෙයක්වත් නැහැ, අම්බ වෙච්ච දෙයක්වත් නැහැ. කය දි රාපත් වෙලා, දනිස් කැඩිලා, කොඳු කැඩිලා, යන්නේනම නැති වෙලා, දි රාපත් වෙලා මැරිච් එකක් තමයි උනේ. සියලු සත්වයෝ වස්තුව සරණ ගින් දි රාපත් වෙලා මැරෙන්නාහ. තවත් සියලු සත්වයෝ රාගයේ සරණ ගිහිල්ලා දි රාපත් වෙලා මැරෙන්නාහ. සමහර සත්‍ය අවුරුදු 20 25 වෛරයෙන් අල්ලපු ගෙදර මිනිස්සුත් එක්ක පලි අරම්ම ද්වේෂේ සරණ ගින් දි රාපත් වෙලා මැරෙන්නාහ. මේක තමයි උනේ. ඒ තරම් ඉතුවක්කාරයි, උඩඟුයි, ආංකාරයි. බුදුරජාණන් වහන්සේටවත් ඇවුම්කම් දෙන්න පුළුවන් කීකරුකමක් අපි තුල තිබුණේ නැහැ. ඇලීමයි ගැටීමයි තිබුණොත් විශ්ව ධර්මතාවය වරදවා තේරුම් ගන්නවා.
ඇලීමෙන් ගැටීමෙන් නිදහස් වුණොත් විශ්ව ධර්මතාවය නිවැරදිව තේරුම් ගන්නවා. එක තපස් කතාවක් මතක් වෙනවා මේ අවස්ථාවේ. එක්තරා රාජ්‍යයක ලස්සන නිස්කලංක යුගයක ගොඩාක් වස්තුව තිබිච්ච දාන පාරමී පිරිච්ච සිටුවරයෙක් හිටියා. ගොඩාක් සේවකයෝ හිටියා. හැබැයි එයා එක සේවකයෙකුට තමයි ගොඩාක් සෙනෙහබර. ඇයි යාගේ ಗುಣධර්ම ගොඩාක් තිබුණා. ඒ සිටුවරයා එක දවසක් කතා කරලා ඒ සේවකයාට කියනවා පුතා කියලා කතා කරන්නේ සේවකයා වුණාට. පුතේ එට මම අසුවල් රටට යනවා. රුවල් නැව ඒ කාලේ එන්ජින් නැහනේ. උලන් වලින් ගියේ. රුවල් නැව පිටත් වෙන උදේ 8 වෙනකොට. ඒ රුවල් වල තියෙන රෙදි වලට උලන් පුරවලා පිටත් වෙන්නේ 8ට. අඩුම තරමෙන් 7 මාටවත් නැවට ගොඩ වෙන්න ඕනේ. මාව එක්කන් යන්න උදේට එන්න. දැන් ගෙදර ගිහිල්ලා අමුදරුව බලලා උදෙන්ම එන්න. අස්ව කරත්තෙන් යන්න ඒ දුර ප්‍රමාණයට සාපේක්ෂව කාලයක් තීරණය වෙලා තිබුණා. ඒ කාලෙට කලින් එන්න අවශ්‍යතාවයක් තිබුණා. උදෙන්ම යාගේ අඹුවා නැගිටලා කල්පනා කරාලු මෙච්චර තද නිින්දෙන් ඉන්නේ ගොඩක් මාංශය ඇති. ගොඩක් වැඩ ඇති. නොකියුවට ඇඟට තේට්ටු ඇති. නිදාගත්තදෙන් කියලා ඇහැරවන් නැතුව හිටියා. එකපාරටම යට ඈරුණාලු. එතකොටත් පැයක් ප්‍රමාදයිලු. මොනකට හොදගෙන පුළුවන් තරම් වේගෙන් ගොන් කරත්තේ අර තනියෙන් යන්න පුළුවන් කරත්තේ අරගෙන ඉක්මනට දක්කගෙන දුවගෙන ගිහිල්ලා නවත්තලා සිටුවරයා ළඟට යනකොට සිටුවරයා පෑ ගානක් තිස්සේ බැන බැන ඉන්නවා. තරහා වැඩි වෙලා දත් පිටි කාගෙන මොකද්ද මේ මිනිස්සයා කරපු වැඩේ මෙච්චර කිව්වනේ. එනකොටම බයිනවලු මිනිස්සුયો නැව යන්න රුවල් නැව යන්න තව පොඩි වෙලාවයි තියෙන්නේ. කොච්චර කිව්වද වේලාසනෙන් එන්න කියලා. මාරේක් වගේ ඇවිල්ලා මගේ ජීවිතයට එකතු වෙලා මගේ සේරම වැඩ ටික විනාශ කළා. ව්‍යාපාර සම්බන්ධයෙන් ලොකු කාර්යයකට මේ යන්න සූදානම් වෙලා හිටියේ. නැවට අවශ්‍ය ගාස්තුත් ගෙවලා කාවණු ටික දීලා මම. ස්වාමීනි කියපු වෙලාවට මම කොමරි ඉක්මනට අරන් යන්න ලෑස්ති වෙමු. පස්සේ බනින්නත් වෙලා යනවා. ඇත්ත තමයි යන් කියලා ටක් ගාලා නැගලා කරත්තේ අයියෙන් දැක්කවලු. අස්වැන්ට කිව්වලු ඉක්මනට යන්න කියලා. වේගෙන් යනකොට ගලකට වැදිලා රෝදයක් ගැලවෙනවා. පාර වැඩි. කොරේ පිටට මරේ. ගහෙන් වැටිච්ච මිනිස්සයාට ගොනා ඇනලා. දැන් මේ කරත්තේ හදන්න එපාය. සිටුවරයට තවත් කේන්ති ගිහිල්ලා ආවෙත් පරක්කු වෙලා අනවශ්‍ය විදියට වේගෙන් ගිහිල්ලා ගල් තියෙන එක දැක්කේ නැහැ. 80ෙන් ගිහිල්ලා කරත්තයත් කඩලා දැම්මා කියලා බැන බැන ඉන්නකොට තව සිටුවරේ අස්ව කරත්තයකින් ඒ පැත්තේ යනකොට දැක පොඩ්ඩක් ඉන්න අර සිටුවරයා අනතුර කරපත් වෙලා බෑලා කිව්වලු සහෝදරයා මොකද්ද ප්‍රශ්නේ බලන්නකෝ මෙම නැවයේ යන්න ඉන්නවා මේ කරත්තේ කැඩුනානේ මමත් ඒ පැත්තෙන් තමයි යන්නේ එන්න කියලා කරත්තේ නගගෙන වෙලාවට කලින් නැව ළඟට ගිහිල්ලා නවත්තලා එයාට හරියට පින් දුන්නලු මගේ ඉෂ්ට දේවතාවිය මම සංසාරේ කළපු කිසියලුම කුසල් පින් වල අඩයාලම ලකුණ සංඥාව මට පීඩ වුණා සංසාරේ කරපු හොඳ දේවල් අපට පීඩ වෙනවයි කියලා අහලා තිබුණා ඒ හොඳවල ස්වરૂපය මගේ සහෝදරයා බොහොම පින් කියලා නැවට ගොඩ වෙලා ටික වෙලාවක් ගියේ නැව පිටත් වුණා මූද මැදට යනකොට නැවේ බාරකාර කපිතාන් කෑ ගහනවලු ලොකු කුණාටුවක් ඇවිල්ලා කට්ටිය කලබල කුණාටුවක් ඇවිල්ලා කොයි වෙලේද ඇවිල්ලා ඉතින් කුණාටුවට මේවා අකුලගෙන මගහැරලා යමු යන්න විදියක් නැහැ නැව යටින් ගලක වැදිලා පුපුරලා දැන් වතුර උඩට එන ගමන් නැව ගිලෙන ගමන් කුණාටු උඩින් ඇවිල්ලා ගල පැටිලා ගලක වැදිලා වතුර යටින් එන ගමන් පීනන්න පුළුවන් කට්ටිය පුළුවන් තරම් ඉක්මනට මූදට පනින්න සිටුවරයා වෙවුලනවලු පීනන්න දන්නේ
මාරයා මගේ ළඟට වැඩට ආවා. මාරයා ආවේශ වෙච්ච නිසා පරක් වුණා, නිින්ද ගියා. මගේ කුසල් පින් ඔක්කොම යටපත් වෙලා අකුසල පරිසම් දෙන්න මාරයෙක් ඇවිල්ලා බලන්නකො කරත්තෙත් කැඩුනා. මේ මාරයත් එක්ක ඉන්න බෑ. මගේ ඉෂ්ට දේවතාවිය ආවා, මගේ දෙයියෝ කියලා හිතලා එයාත් එක්ක කරත්තේ ගියා. දැන් කියනවා මගේ කුසලය නිදිමතක් වෙලා එයාට නිදි කෙරෙව්වා. මගේ කුසලය එයාව ප්‍රමාද කළා. මම සංසාරේ කරපු සේරම හොඳ ටික ඇවිල්ලා කරත්තේ රෝදේ කැඩුවා. මම හැමදේම වරදවා තේරුම් අරගෙන දෙයියෝ කියලා හිතලා, ඉෂ්ට දේවතාවිය කියලා හිතලා ගොඩ වෙලා ගියා. ඒකා තමයි මගේ මාරයා. ඌ තමයි අරන් ඇවිල්ලා මාව මරණයට බිල්ලට බාර දීලා ගියේ. දැන් ඉතින් මොනවා කරන්නද? පැය දෙකට කලින් දෙවියා, දැන් යා මාරයාලු. යම රජුරෝ තමයි ඇවිල්ලා තින්නේ වෙස්වලාගෙන මාව මරණයට බාර දෙන්න. සක්‍ර දේවේන්ද්‍රයා තමයි වැඩකාරයෙක් විදිහට ඇවිල්ලා තින්නේ මාව බේර ගන්න. මම සක්‍ර දේවේන්ද්‍රයා වරදවා තේරුම් ගත්තා. මාරයාවත් වරදවා තේරුම් ගත්තා. දැන් ඉතින් මොනවා කරන්නද? කොහොමත් මැරෙනවා. බලන්න යා තේරුම් ගත්ත විදිය. අපේ ජීවිතේ සිදුවෙන සියලුම දේවල් යහපතට වෙන්නේ. සියලු සංඥා සංස්කාරවල නිවැරදිව මනාකොට සිදු වෙනවා. මොකවත් වරදවා සිද්ධ වෙන්නේ නැහැ. අපි අනිත් අයගේ පතිවත රැක්කොත් අපේ පතිවත රැකෙනවා. අපි බ්‍රහ්මචර්ය වුණොත් අපෙත් එක්ක ඉන්න කට්ටියත් බ්‍රහ්මචර්යා වෙනවා. ඇත්ත කියලා බලන්න. කවුරුත් අපට බොරු කියන්නේ නැහැ. අපිටත් ඇත්ත කියනවා. සත්‍යවාදී වෙලා ඉන්න මිනිසුත් අපට අවංක වෙලා සත්‍යවාදී වෙනවා. ඔරබොරු වංචාවලින් පිරීලා ඉන්න හැම කෙනාම අපිව රවට්ටලා අසරණ කරලා වංචා කරන තත්ත්වයටපත් වෙනවා. අපි මේ ලෝකෙට මොනවද දෙන්නේ? ඒක තමයි ලැබෙන්නේ. අපි මොනවද කරන්නේ? ඒක තමයි අපිට කෙරෙන්නේ. මෙන්න මේක තේරුම් ගන්න නම් ඇලීම ගැටීම නිරෝධ වෙන්න ඕනේ. නැත්තම් යටපත් වෙන්න ඕනේ. එහෙම නැත්තම් ඒ ජීවියා මේ සංසාරේ හැමදාම වැරදි වැටහීමක තමයි ඉන්නේ. වරදවා තමයි තේරුම් ගන්නෙ. ඇයි ඒ? එක්කෝ හැලෙනවා, ඇලෙන මානසිකත්වයෙන් බලනවා. එක්කෝ ගැටෙනවා, ගැටෙන මානසිකත්වයෙන් බලනවා. ඇලෙන මානසිකත්වයට සාපේක්ෂව තීරණ ගන්නවා මෙයා හොඳ කෙනෙක් කියලා. ගැටෙන මානසිකත්වයට සාපේක්ෂව තීරණය කරනවා මෙයා අසත්පුරුෂයි නරකයි කියලා. හැමදාම වැරදෙනවා. ගැටෙන මිනිසයා ඇවිල්ලා තින්නේ යහපත කරන්න. ඒක වරදවා තේරුම් ගන්නවා. ඇලෙන මිනිසයා මිතුරෙක් වාගේ ඇවිල්ලා තින්නේ පිටට පීයෙන් අනින්න. ඒකත් වරදවා තේරුම් ගන්නවා. පීයෙන් ඇනලා යනකන් දන්න. හොඳට ඉඳලා ඇන්නනේ පිටට පීයෙන්. අර අසත්පුරුෂයා අසත්පුරුෂුණත් කවදාක්වත් යාපතක් අයාපතක් කරන්න මට මොකවත් කළේ නැහැ. හරිම හොඳ කෙනෙක් නේ. මට වරදක් කරේම නැහනේ. දැන් සත්පුරුෂයාට වඩා අසත්පුරුෂයා හොඳයි කියන තීරණයට මං එන්නේ නැද්ද? මේ ඇලීම් ගැටීම් නිසා තමයි මේ මානසිකත්වය වෙනස් වෙන්නේ. වැරදි ලෙස තේරුම් ගන්නේ, වැරදි ලෙස පිළිගන්නේ, වැරදි ලෙස හිතන්නේ හැම අවස්ථාවකම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ යටපත් වෙලා අනාර්ය අෂ්ටාංගික මාර්ගයට ශක්තිය ලැබෙනවා නම් ඒ හැම අවස්ථාවම ගැටීමේ අවස්ථාවන්. ආර්ය අෂ්ටාංගික මාර්ගය හරියට තේරුම් ගන්න නැතුව ඒකත් වර්ධවා තේරුම් ගන්නවා නම් ඒකත් ගැටීමේ අවස්ථාවක්. ආර්ය අෂ්ටාංගික මාර්ගය හරියට තේරුම් අරගෙන හරියට පුරුදු කරන්න උත්සාහ කරනවා. ඒක ඇලීමේ අවස්ථාවක්. අනාර්ය අෂ්ටාංගික මාර්ගයේ තුල ආර්ය අෂ්ටාංගික මාර්ගය මතු කරගෙන අනාර්ය තුල කෙලෙස් නිරෝධ කරනවා නම් ඒකත් ඇලීමේ අවස්ථාවක්. මේ ඇලීම ගැටීම තමයි මේ දෙක නඩත්තු කරන්නේ. ඒක සමබර වුණොත් ඇලීම් ගැටීම් නෑ. පරමාර්ථ ධර්මය යථාභූත ඥානය අවදි වෙලා ඉඩා පිංගලා ක්‍රියාත්මක භාවයෙන් පාලනය වෙලා සුසුම්නාවට මුල් තැන වෙලා සියලු ඇලීම් ගැටීම් අපේ අවබෝධයට යටත් වෙලා
මධ්‍යම ප්‍රතිපදාවට අනුගත වෙනවා. නිරෝධගාමිනී ප්‍රතිපදාව මනාකොට තේරුම් අරගෙන මධ්‍යස්ථ වෙලා හිතන්න, තේරුම් ගන්න, දකින්න, කටයුතු කරන්න හැකියාව, දක්ෂකම ලැබෙනවා. ඒගොල්ලෝ ඔක්කොම ගුරුකුලයේ ඉපදිච්ච ගුරුවරු බවට පත් වෙනවා. සියලු සත්වයන්ට මාර්ගය පෙන්වන්න සුදුසුකම් දීලා ධර්මාසයේ උරුමකාරයෝ බවට විශ්වයේ ඒගොල්ලන්ට උසස් වීමක් දෙනවා. ආනාපාන සති සූත්‍රයේ තියෙන ධර්මතාවය කවුරුත් ගුරුවරුන් නැහැ. ඇලිම් ගැටිම් පාලනය වුණා නම් විශ්වයේ තීරණය කරනවා මේ අයට අනිත් අය නිදාස් කරන්න පුළුවන්. එනනම් මේගොල්ලෝ ගුරුකුලය, ආචාර්ය කුලය. ආස්වාසේ ප්‍රාස්වාසේ මත සිත පීඨා සිය පවත්වන්න. බීට වලින් නම් ඉඩා වැඩ කරන්නේ. පිංගලා බීට කරන්න එපා. පිංගලා තියෙන්නේ ඇල්පද. ඉඩා ඇල්ප බවට පත් කරන්න, සියුම් කරන්න. ඉර වුණාට සම්පූර්ණයෙන් ඉර වෙලා නැහනේ, බිත්ති බැඳලා නැහනේ. එයාට ගන්න පුළුවන් තරංග ධාරිතාවක් තියෙනවා. ඒ ධාරිතාවට සාපේක්ෂව අයියෙන් ගන්න කෙනාගේ ධාරිතාව අඩු කරන්න. දැන් උස්ම රැල්ල දෙකම ඉඩා පිංගලා සමාන වෙනවා. මේ විදියට පැය 24 පුරාම අවස්ථා 15කින් උස්ම වෙනස් වෙනවා. ඒ 15ම සමාන කරන්න දක්ෂ වෙන්න මේ විදියට උපරිම අවුරුදු 7ක් කරලා බලන්න. සෝවාන් වෙලා, සකෘදාගාමිලා, අනාගාමිලා, රාහත් වෙලා සසරෙන් නිදහස් වෙලා. ඇයි උස්ම රැල්ල මත සිත පීඨවුවා. ඒක විදර්ශනාවට පෙරලිලා, ඒ විදර්ශනාව තුළින් කය තේරිලා, වේදනාව තේරිලා, ධර්මයේ තේරිලා, සිත අවබෝධ වෙලා, සසරෙන් නිදහස් වෙලා. අරිම සරලයි. අරිම සරලයි. එනම් ශ්වසනය, සමතුලිතභාවය කියන කාරණේ අපි කතා කළා. ආස්වාස ප්‍රාස්වාසයේ එක උස්ම රැල්ලක තියෙන අවස්ථා අතේ 4 වෙනි අවස්ථාව උස්ම රැල්ලෙන් නිදහස් වෙන අවස්ථාව ආනාපාන සතිය විදර්ශනාව බවට පත් කිරීමේ සුදුසුකම. සියලු දෙනාටම තෙරුවන් සරණයි.